iPod හැමෝටම අදත් සිංහලට YouTube channel එකට ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද බලන්න හදන්නේ iPhone එකේ password එක නැතුවම කොහොමද iPhone එකක් unlock කරගන්නේ කියලා. ඉතින් ඕගලන්ගේ හරි ඕගලන්ගේ යාළුවෙක්ගේ හරි iPhone එකේ password එක අමතක කරලා ඇති. ඉතින් ඕගලන්ට මේ ක්‍රමය පාවිච්චි කරලා ඒක ඕගලන්ට unlock කරගන්න පුළුවන්. unlock කරලා ඕගලන්ට සාමාන්‍ය විදිහට use කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒක කොහොමද කරන්න කියලා අපි අද වීඩියෝ එකෙන් බලමු. ඉතින් වීඩියෝ එක බලන කලින් පල්ලෙහා subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම click කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. මේ වගේ වීඩියෝස් දෙකටම බලන්න. හරි දැන් මේ තියෙන්නේ iPhone එකක්. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ phone එකේ password එක දන්නේ නැහැ. ඉතින් මේකට කීප වතාවක් වැරදි password එක enter කරොත් මේ phone එක disable වෙනවා මෙන්න මේ වගේ. ඉතින් මේ වගේ disable වෙච්ච ඒවත් ඔයගලන්ට හදා ගන්න පුළුවන් මේ ක්‍රමය පාවිච්චි කරලා. ඉතින් ඔයගලන්ගේ password එක දන්නේ නැත්නම් ඔයගලන්ට මේක කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ iPhone එක කොහොමද හදාගන්න කියලා මේ password එක නැතුව. මුලින්ම ඔයගලන් කරන්න ඕනේ පල්ලෙහා description එකේ උඩින්ම link එකක් තියෙනවා. ඒක click කරලා මෙන්න මේ website එකට යන්න එක. ඉතින් මේ තියෙන්නේ EaseUS MobiUnlock කියන මෙන්න මේ software එකේ website එක. ඉතින් ඔයගලන්ට මෙතනට ගිහිල්ලා මේ software එක ඔයගලන්ගේ computer එකට download කරගන්න පුළුවන්. ඉතින් මමත් මේ software එක download කරගන්න. මුලින්ම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන දාලා තියෙනවා one click to unlock iPhone කියලා එකක්. ඒ වගේම remove passcode from locked and disable iPhone. ඒ වගේම remove 4 to 6 digit codes, touch ID, face ID මේ වගේ දේවල්. ඒ වගේම fully compatible with iPhone 13 running iOS 15. ඉතින් මේ හැම ෆෝන් එකකට මේක සපෝට් කරනවා. ඉතින් මුලින්ම ඔයගලන් කරන්න තියෙන description එකේ link එක click කරලා මේ website එකට ඇවිල්ලා මෙතන තියෙන free trial කියන එක click කරලා මේක download කරගන්න එක ඔයගලන්ගේ PC එකට. ඉතින් මම මේක download කරගන්නම්. මේක download කරලා ඉවරයි නම් මේක open කරගන්න. මේක open කරලා ඔයගලන්ට කරන්න තියෙන්නේ මේ software එක ඔයගලන්ගේ computer එකේ install කරගන්න එක. ඉතින් මම මේ software එක මේ වගේ install කරගන්නම්. හරි මේක සම්පූර්ණයෙන්ම ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක මේ වගේ ස්ටාර්ට් කරන්න පුළුවන් ඔයගලන්ට. ඉතින් මේ තියෙන්නේ EaseUS MobiUnlock කියන software එක. ඉතින් මේක use කරලා තමයි අපි අපේ iPhone එකේ password එක remove කරන්න හදන්නේ. ඉතින් දැන් ඔයගලන් කරන්න ඕනේ ඔයගලන්ගේ iPhone එක මේකට connect කරගන්න එක. ඉතින් මේක කරන්න කලින් ඔයගලන් මේ start කියන button එක click කරගන්න. ඊට පස්සේ ඔයගලන්ගේ iPhone එක හරි ඔයගලන්ගේ iPad එක හරි මේකට කනෙක්ට් කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ lightning cable එක පාවිච්චි කරලා. ඉතින් මම මේක දැන් කරගන්නම්. දැන් ඔයගොල්ලන්ගේ iPhone එක කනෙක්ට් කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ ඔයගලන්ගේ device model එක මෙතන වැටෙනවා. ඒ වගේම firmware version එක සහ current version එක වැටෙනවා මේ වගේ. දැන් ඔයගලන් කරන්න ඕනේ ඔයගලන්ගේ iPhone එකට අවශ්‍ය software එක මෙතනින් download කරගන්න එක මුලින්ම. ඉතින් පල්ලෙහා තියෙන download firmware කියන එක click කරලා ඔයගලන්ට මේක download කරගන්න පුළුවන්. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ phone එකට අවශ්‍ය firmware එක මේ software එකෙන් download වෙන්න පටන් ගන්නවා මේ වගේ. ඔයගලන්ගේ phone එකට අවශ්‍ය firmware එක download වුණාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ firmware verification complete කියලා වැටලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට කරන්න ඕනේ පල්ලෙහා තියෙන unlock කියන button එක click කරගන්න එක. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක click කරාට පස්සේ warning එකක් වැටෙනවා. ඒ කියන්නේ quick unlock operating will erase all the data on your device. ඒ කියන්නේ ඔයගලන්ගේ phone එකේ තියෙන හැම data එකක්ම මෙතනින් erase වෙනවා මේක unlock කරන්න යනකොට. දැන් ඔයගලන්ට කරන්න ඕනේ මෙතන 7/6ක් type කරලා confirm කරගන්න එක. ඒ කියන්නේ unlock button එක click කරගන්න එක. ඉතින් මම ඒක කරගන්නම් දැන්. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ iPhone එකේ password එක remove වෙන්න පටන් ගන්නවා මෙන්න මේ වගේ. ඉතින් මේක වෙන්න ටිකක් වෙලා ගන්නවා කොහොමද. ඉතින් ඔයගලන්ගේ phone එක ඔයගලන්ගේ PC එකේ remove කරන්න හදන්න එපා මේක වෙනකොට. හරි දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක සම්පූර්ණයෙන්ම ගියාට පස්සේ ඔයගලන්ගේ phone එක unlock successfully කියලා වැටලා තියෙනවා මෙන්න මේ වගේ software එකේ. ඒ කියන්නේ ඔයගලන්ගේ phone එකේ password එක සම්පූර්ණයෙන්ම remove වෙලා තියෙන්නේ. දැන් ඔයගලන්ට ඔයගලන්ගේ phone එක සාමාන්‍ය විදියකට setup කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් දැන් ඔයගලන්ට කලින් වගේ password එක enter කරන්න ඕනේ නැහැ. ඔයගලන්ට කරන්න තියෙන්නේ කෙලින්ම setup කරගන්න එක ඔයගලන්ගේ phone එක. ඉතින් ඔයගලන්ට මතක තියාගන්න ඕනේ මේක කරන්න කලින් ඔයගලන්ගේ phone එකේ තියෙන data හැම දෙයක්ම remove වෙනවා. ඉතින් ඔයගලන්ගේ phone එකේ තියෙන data ගන්න මේක ක්‍රමයක් නැහැ. ඔයගලන්ට මේ ක්‍රමය පාවිච්චි කරලා ඔයගලන්ගේ iPhone එකේ password එක සම්පූර්ණයෙන්ම remove කරන්න පුළුවන් මෙන්න මේ EaseUS MobiUnlock කියන software එක පාවිච්චි කරලා. ඉතින් පල්ලෙහා description එකේ උඩින්ම ඔයගලන්ට link එක හොයාගන්න පුළුවන් මේ software එක download කරගන්න ඔයගලන්ගේ PC එකට. ඉතින් මේ වැඩේ කරනකොට ඔයගලන්ට මොකක් හරි ගැටලු ආව නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න පුළුවන්. මේ වගේ videos දෙකටම බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න අපේ සිංහලට YouTube channel එක. මේ වීඩියෝ එක කැමතිනම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.